ආදරේ විසක් නම් විස නසන්න ඕනේ විසෙමලු මලට මීමැස්සෝ වගේ කෙල්ලෝ. හදවට යද්දි මට මතක් වෙන්නේ එක්කමලු රූපේ දැක ගමන් මට මතක කැමලු. Yeah. Mr. Vidu, Mr. Vidu. Yeah. Heaven bro, heaven, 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 heaven. ඒ අපි ඉන්නේ සුර ලෝකෙ මෙහෙ ආවේ මැරිලා. හිනා යනෝ බලද්දි බං ආපු පාර හැරිලා. ගෑනු බඩ පෙන්නගෙන අඳින එක වැරදි නම් මොකටද සාරි එක තිබ්බේ බඩ ඇරිලා. ඩෝං ගාලා පටු වෙන්න ඕන් දැම්මා මාළුවන්ට පාන් දැම්මා වගේ ඇවිත් කාලා යන්න එන්න එපා හාලා යන්න ඇවිත් කට වාලා යන්න. අපි ගැව්වේ මොරා නිසා පතිරි වෙන්නේ නෑනේ ඔය සාලයන්ට. අම්මටවත් මෙල්ල නැති මාව කොයිද මෙල්ල වෙන්න යන්නේ අර කොයිවත් ඉන්න වෙලඹට. සති අන්තේ හැමදාම කොල්ලෝ ඉන්නේ චිල් එකේ පිල් දාලා සෙට් වෙන්නේ සිංගාල කොළඹට. හේතු නෑඩෝ සනා වගේ පමා වෙන්න දැස නොපෙනුනත් අපි ගැහුවේ මුට්ටි කන නිසා මොනාලිසා බලන් ඉන්නේ මගේ පැත්ත කියලා තාම හිතන් ඉන්නේ පුතා මම ජොනා වගේ කොනා නිසා ජන නිසා තාල දැම්මේ මගේ අත කුරි නෙලිසම මාන දැම්මේ බොලා ගලෝ ගණ්ඩ කලිසම කාල කන්නේ වගේ හිත තිබ්බේ මැලිකම වාව ගන්න බැරි යාළුවන්ගේ කැක්කම. මම රැප දෙන්නේ මල්ලි මට තාලෙ විදියට මූස්වාලා දුන්නේ පුතේ රැප උස හින්දියට. අපේ උන් නම් බලන් ඉන්නේ හිනා වෙන්න කිණ්ඩියට රැප නැට්ටුකාරයෙක් නම් මම ඉන්නේ මැන්ඩියට. ස්වර්ගම් තාන් තම්බි පොයි සොල්ලි වේල ඉල්ල තම්බි තම්බි නම්බි වා තම්බි රැප්පල පාඩ තාරන් තම්බි. එන ප්‍රචන යාරකම් இல்ல නඩු ඉල්ල දන්නේ නැති ගානට ඇඹරිල්ල පෝරුවේ නැග්ගොතින් කැරකිල්ල පෙනන වෙන්නේ උඹට මැදගිල්ල නඩුකාරයා වගේ තමයි ගන්නෙ.